படகின் மாயம் பிதில்ல விட்ஸ்மரி பிளாக் மேஜிக் විනිසුරුවරුන්ගේ වැටුප්පලින් උපයන පිට කිඹීමේ බද්ධ අය කිරීම ව්‍යවස්ථාපිත නීතියට පටහැනි බැවින් ඒ වළක්වාලීමේ නියෝගයක් නිකුත් කරන්න ඉල්ලා ශ්‍රී ලංකා අධිකරණ නිලධාරීන්ගේ සංගමයේ ශ්‍රී ලංකා මහාධිකරණ විනිසුරුවරුන්ගේ සංගමයේ සහ කම්කරු විනිශ්චය සභා සභාපතිවරුන්ගේ සංගමයේ අභියාචනාධිකරණයේ හැමවේ පෙත්සම් තුනක් ගොනු කර තිබෙනවා. අදාළ පෙත්සම් අභියාචනාධිකරණ සභාපති විනිසුරු නිශ්ශංක බඳුල කරුණාරත්න මහතා ප්‍රමුඛ පංච පුද්ගල විනිසුරු මණ්ඩලයක් ඉදිරි අද යළිසල් කා බැලුණා. එෙහිදී විනිසුරුවරුන්ගේ වැටුප්පලින් උපයන පිට කිඹීමේ බද්ධ අය කිරීම වළක්වාලීමෙන් පනවා තිබූ අතුරුදහනම් නියෝගය තවදුරටත් දීර්ඝ නොකිරීමට අභියාචනාධිකරණයේ නියෝග කළා. ඒ සභාපති විනිසුරුවරයා ප්‍රමුඛ පංච පුද්ගල විනිසුරු මණ්ඩලයේ බහුතර විනිසුරුවරුන්ගේ එකඟත්වය මතයි. එමෙන්ම අදාළ පෙත්සම් තුන විභාගයට ගැනීමට ඒකමතිකව තීන්දු කළ පංච පුද්ගල විනිසුරු මණ්ඩල වගඋත්තර කරුවන්ට නොතිස් විනිකුත් කිරීමටද නියෝග කළා. නීති කෘත්‍යයට අදාළ විරෝධතා අගෝස්තු මාස 31 වෙනිදාට පෙර ගොනු කරනු ලෙස නියෝග කළ විනිසුරු මණ්ඩල පෙත්සම් විභාගයේ සැප්තැම්බර් මාස 22 වෙනිදා සිදු කිරීමට දින නියම කළා.